ආදරෙන් පිළිගන්නවා TECSONIC Pro YouTube channel එකේ තියෙන ARDUINO 5 වෙනි tutorial එකට. අද අපි කරන්න යන්නේ මෙන්න මේ ultrasonic sensor එකත් එක්ක වැඩ කරන්න තමයි යන්නේ. ultrasonic sensor එකට ultrasound sensor කියනවා, ඒ වගේ නම් තියෙනවා. මේක වැඩ කරන්නේ අපි හැමෝම දන්න වවුලා කියන සත්‍යය විදිහට. ඔයාලා දන්නා වවුලා එයා පාර හොයාගන්නේ මේ එයා කටින් යවනවා සවුන්ඩ් වේව් එකක්. ඒ කියන්නේ කිරණක් යවනවා. ඒ කිරණ මොකක් හරි බාධකයක් තියෙනවා නම් ඉස්සරහා ඒකේ වැදිලා යුගයන්ගේ වැදුනහම තමයි එතන බාධකයක් තියෙනවා වෙන තැනකට ගිහිල්ලා යන්නේ. නැත්තම් උට ඇස් පේන්නේ නැහැ. ඒ විදිහට තමයි යන්නේ. මේ ultrasonic sensor එකත් ඒ වගේ තමයි. මෙතන වලට පේනවා T අකුරක් තියෙනවා. මෙතන තියෙනවා R අකුර. අන්නේ T අකුරෙන් transmitter. මේකෙන් ඒ කියන්නේ යවනවා වේව් එක. මෙතනින් R එකෙන් receive කරනවා. දැන් මම මෙහෙම අත තිබ්බොත් මේ transmitter එකෙන් යවන sound wave එකක් මෙතනට. පස්සේ ආයෙ ඒක ඇවිල්ලා මෙතනින් receive කරනවා. ඒ විදිහට තමයි මේක වැඩ කරන්නේ. මේක ගොඩක් පාවිච්චි කරනවා අපි දන්නවා අලුත් වාහනවල එහෙම මේක පාවිච්චි කරනවා. ඔය මීටර් මෙච්චරයි රිවර්ස් එකේදී එහෙම කියන්නේ. අන්න ඒ විදිහට මේක පාවිච්චි කරනවා. මේකම නෙවෙයි මේ වගේ ඒවා පාවිච්චි කරනවා. අපි දැන් එහෙනම් බලමු මේකේ පින් ටික කොහොමද තියෙන්නේ කියලා. හරි, මේ විදිහට තමයි මේකේ පින් ටික තියෙන්නේ. ඔයාලට මුලින්ම මෙතන පේනවා ground කියලා පින් එක. ඊට පස්සේ මෙතන පේනවා echo කියලා එකක්. මෙතන trick කියලා එකක් තියෙනවා. මෙතන VCC කියලා තියෙනවා. ඒ විදිහට තමයි මේකේ පින් ටික තියෙන්නේ. මෙතන මේ VCC එකට අපි 5 volt එක 5 volt plus දෙනවා. ඊපස්සේ මෙතනට trick එකෙන් මේ transmitter එක තමයි මේකට set වෙලා තියෙන්නේ. එතකොට මේක ඇවිල්ලා echo එක ඒ මේ receive කරන එක තමයි අපි එකෙන් input එකක් ගන්නවා. ඊපස්සේ මේ ground එකට අපි minus volt එක දෙනවා. ඒ විදිහට තමයි මේකේ pin ටික තියෙන්නේ. අපි එහෙනම් දැන් මේක ARDUINO board එකට set කරගමු. මම මේ විදිහට bread board එක අරගෙන set කරගන්න bread board එකට ultrasonic sensor එක. හරි, මම මේ විදිහට රතු පාට wire එක අරගෙන VCC එකට set කරගන්නවා. ගුරු පාට එක rig එකටත් සුදු පාට එක echo එකටයි. ඊපස්සේ කළු පාට එක ground එකට set කරගන්නවා. හරි, මේ විදිහට set කරගත්තා. ඊට පස්සේ ARDUINO board එක අරගෙන VCC එක ARDUINO board එකේ 5 volt කියන එකට set කරගන්නවා. ඊට පස්සේ මේ කළු පාට එක ground එකට set කරගන්නවා. ඊට පස්සේ අපිට ඉතුරු වෙනවා trick pin එකයි echo pin එකයි. ඒ දෙක අපිට ඕනේ digital pin එකට set කරගත්තා හැකි. මම මේක trick pin එක 12ටයි echo එක 13ටයි set කරගන්නවා. හරි, මේ විදිහට set කරගත්තා. මෙච්චරයි ඉතින් අපේ connection ටික නම් තියෙන්නේ. අපි දැන් බලමු එහෙනම් program එක කොහොමද තියෙන්නේ කියලා. හරි, මම මේ විදිහට ARDUINO software එක open කරගන්නවා. ඊට පස්සේ මෙතන මේ තියෙන comment දෙක අයින් කරගන්නවා. මේ පහළ එකත් අයින් කරගන්නවා. හරි, ඊට පස්සේ අපි දැන් මුලින්ම ඔය setup එකේ ලියමු. මොකේ ලියන්නේ අපි set කරලා ultrasonic sensor එකේ trick pin එක ARDUINO board එකේ 12 එකටනේ. එතකොට ඒක අපි output එකක් කරගන්න ඕනේ. ඒක output එකක් කරගමු අපි එහෙනම්. pin mode 12 output. හරි, මේ විදිහට output එකක් කරගත්තා. ඊට පස්සේ අපි අර set කරගත්ත echo pin එක input එකක් කරගන්න ඕනේ. මොකද ඒක අපේ distance එක ඇතුළටනේ ගන්න. මොකද අර යවපු sound wave එක ඒක ලබා ගන්න එකනේ. ඒක receive කරන එකනේ. ඒක අපි input එකක් කරගන්න ඕනේ. ඊපස්සේ ලියනවා pin mode 13 input. හරි, මේ විදිහට කරගත්තා. දැන්
12 එක අවුට්පුට් එකක් වුණා 13 එක ඉන්පුට් එකක් වුණා. ඊට පස්සේ අපි දැන් මේ ගන්න ඩිස්ටන්ස් එක අපි බලා ගන්න යක් එපයි. ඒක අපි බලා ගන්න වෙන්නේ මේ කම්පියුටරේ ඩිස්ප්ලේ එකේමයි. ඒක බලා ගන්න අපිට මෙතන දීලා තියෙනවා සීරියල් මොනිටර් කියලා එකක්. ඒ සීරියල් මොනිටර් එක එම ක්ලික් කරාම ඕපන් වෙනවා. මෙතන ඔයාලට පේනවා මේ 9600යි බවුට් කියලා එකක්. මේ මෙතන තියෙනවා. මෙතන අපිට තෝරන්න පුළුවන් ඒ බෝඩ් රේට් එක තියෙන්නේ මේ අපි මෙතන සාමාන්‍යයෙන් තෝරන්නේ 9600 කියන එක. ඊපස්සේ මේ ඒ සීරියල් මොනිටර් එකත් අපි ස්ටාර්ට් කරගන්න ඕන. අපි ඒක ස්ටාර්ට් කරන්නේ මෙහෙමයි. serial dot begin කියලා දාලා ඒකේ අර බෝඩ් රේට් එක දාන්න ඕනේ 9600. ඒ විදිහට තමයි දාන්නේ. දැන් මේක අපි ස්ටාර්ට් කරගත්තා. begin කියන්නේ ස්ටාර්ට් කරගත්තා වගේනේ. පස්සේ දැන් හරි මේ ටික තමයි void setup එකේ තියෙන්නේ. අපි දැන් void loop එකට යමු. void loop එකේ අපි ලියන්න ඕනේ අර මේ output එක කරලා trick pin එක දැන් high කර ගන්න ඕනේ. අපි ඒක දැන් high කරගමු. digital right 12 high හරි. digital right 12 high. පස්සේ මෙතනින් අපි පොඩි delay එකක් දා ගන්නවා. delay මෙතන හැබැයි අපි delay සාමාන්‍ය නිකන් delay කියලා අගයක් දැම්මම මෙතන ඇත්තටම අගේ වෙන්නේ මිලිසෙකන්ඩ් වල ඉන්නේ. ඒතයි මෙතන අපි අලුතෙන් එකක් දානවා මයික්‍රෝසෙකන්ඩ් කියලා. මයික්‍රෝසෙකන්ඩ්ස් කියලා දාලා මෙතන අපි පොඩි අගයක් දාන්නේ 2යි වගේ 2 3 ඔය වගේ අගයක් දාන්න හැකි 2 දාලා හරි සෙමිකොලන් දැම්මා. මෙතන මේ ඩිලේ මයික්‍රෝසෙකන්ඩ් කියන්නේ මිලිසෙකන්ඩ් වලටත් වැඩිය පොඩි එකක්. ඒ තරම් පොඩි අගයක් තමයි දැන් මෙතන ඩිලේ එකේ ඉන්නේ. මොකද හයි වෙන්න ඕනේ ටක් ගාලා. ඊට පස්සේ මේක ටක් ගාලා ලෝ කරන්න ඕනේ. ඊට පස්සේ ඩිජිටල් right 12 low හරි මේ විදිහට ලෝ කරගත්තා. ඊපස්සේ යටිනුත් අපි ඩිලේ එකක් දාගමු අර වගේම. ඩිලේ microseconds මෙතන දාගමු අර වගේම දෙකම දාගන්න. හරි මේ විදිහට අපි high low කරගත්තා. ඊට එච්චරයි ඉතින් trick pin එකට කරන්න තියෙන්නේ. ඊට පස්සේ අපි දැන් echo pin එක input එකක් කරගන්න ඕනේ. අපි ඒක මෙහෙමයි කරන්නේ. අපි දැන් කලින් අපි ඉගෙන ගත්තා. හරි දැන් අපි කලින් අපි පාවිච්චි කරේ int කියන variable එකනේ. අපිට හැබැයි දැන් මේ int කියන එක variable එක මදි. අපි දැන් මේකට පාවිච්චි කරන්නේ long කියලා variable එකක්. int කියන variable එකේ අපිට store කරගන්න පුළුවන් byte 2යි. හැබැයි long එකේ පුළුවන් byte 4ක් store කරන්න. එතකොට අපි දැන් මේ long කියන variable එක දාලා අපිට මේකට නමක් දෙන්න ඕනේ. මම i කියලාම දෙන්නම්. i equal කරගන්නවා මෙන්න මේ විදිහට pulse in කියලා දාලා echo pin එකේ අර set කරගත්තේ අපි 13 එකටනේ. එහෙනම් 13 කියන එක දාලා high කරගන්න ඕනේ 13 එක. high. හරි. දැන් මෙතන long කියන variable එකේ නම i. ඒක pulse in වෙනවා 13 high. 13 high කියන්නේ මේ අර අපි transmitter එකෙන් දාපු තරංගේ මේකෙන් දැන් ඇතුල් කර ගන්නවානේ receive කර ගන්නවා. එතකොට high කරගත්තාම ඒකත් receive කරනවා. low කරොත් මේක receive කරන්නේ නැහැ. දැන් හරි ඊට පස්සේ අපි තව long එකක් දා ගන්න ඕනේ. මොකද අපි දැන් මේක බලා ගන්න එපා. අපි මේ serial monitor එකෙන් බලා ගන්න ඕනේ මේක වෙන්නේ සෙන්ටිමීටර් වලින් කියලා පෙන්වන්න එපා. අපි දැන් මේක සෙන්ටිමීටර් වලින් බලා ගන්න ඕනින්ද long කියලා දාලා නම දෙනවා සෙන්ටිමීටර් කියලා ඕන එකක් දුන්නා හැකි. මම සෙන්ටිමීටර් ලේසිය දෙනවා. පස්සේ equal කරගන්නවා එක මේ i කියන එක දාලා i බෙදීම 29 බෙදීම 2 දාලා semicolon දානවා. මේකෙන් වෙන්නේ මේ pulse එක i වලට අපි equal කරානේ. මේකෙන් එන pulse එක i වලට equal කරා.
ඊට පස්සේ දැන් i කියන එක 29 බෙදලා දෙකෙන් ආයෙ බෙදුවාම සෙන්ටිමීටර වලට හැරෙනවා. අන්න ඒක එතකොට අපිට සෙන්ටිමීටර වලින් මේක බලා ගන්න පුළුවන්. හැබැයි අපි දැන් මේක බලා ගන්න සීරියල් මොනිටර් එකේනේ. අපි ඒක බලා ගන්න මෙන්න මේ විදිහට serial dot begin ලිව්වේ ස්ටාර්ට් කරගන්න. අපි දැන් මෙතන ලියන්නේ print කියලා. serial dot print කියලා ලියලා මෙතන දානවා සෙන්ටිමීටර් කියලා. හරි. මේ variable එකේ නම තමයි මේ සෙන්ටිමීටර් කියලා දැම්මේ. මෙතන දැන් මේකේ equal කරගත්ත value එක මෙතන දැන් අපි print වෙනවා. එතකොට අපි ආයෙ දැන් මේක print වෙන්නේ දැන් මෙතන 5 සෙන්ටිමීටර් නම් මෙතන 5 කියන එක විතරයි print වෙන්නේ. අපි මේකට අන්තිමට සෙන්ටිමීටර් කියලා print වෙන්න ඕන හින්දා serial dot print කියලා දාලා අපි මේ විදිහට ලියනවා උඩුකම ඇතුලේ සෙන්ටිමීටර් කියලා. මේ දෙකේ වෙනස තමයි අපි උඩුකම ඇතුලේ ලිව්වේ නැත්තම් මේ විදිහට ලිව්වොත් මේකේ ඇතුලේ තියෙන වැලියු එක තමයි මෙතන print කරන්නේ. හැබැයි අපි උඩුකම ඇතුලේ ලිව්වොත් මේක ඇතුලේ තියෙන මේ සෙන්ටිමීටර් කියන වචනේ තමයි print කරන්නේ. අන්න ඒ විදිහට තමයි මේ උඩුකම ඇතුලේ ලිව්වම වෙනස. හරියනම් මෙතනින් අපේ කෝඩ් එක අවසන් වෙනවා. අපි දැන් මේක අප්ලෝඩ් කරලා බලමු බෝඩ් එකට මොකද වෙන්නේ කියලා. මේ විදිහට අප්ලෝඩ් වෙනවා ටික වෙලාවක් යයින දැන්. හරි අප්ලෝඩ් වුණා දැන් බෝඩ් එකට. හරි මම මේ විදිහට සීරියල් මොනිටර් එක ඕපන් කරගන්නවා. හරි දැන් ඔයාලට පේනවා මම මේ ලාස්ටික් එකේ හාට මෙහාට කරද්දී මෙතන වැලියු එක 6 වෙනවා දැන් 5 වෙනවා. හැබැයි දැන් ඔයාලට මේක යන්නේ ලයින් එක වගේ එක දිගටනේ. මේක අපිට මෙහෙම පහළට කරන්න ඕනේ. අපි ඒකත් දැන් කරමු. අපි ඉඳ මෙතන මේ ලයින් එක පහළට බස්ස ගමු. ඒක කරන්නේ අපි මෙතනින් LN කියලා දානවා. එතකොට මේ ලයින් එක පහළට යනවා. මේ ලයින් කියන එක තමයි මේක ටික කරලා LN කියලා තියෙන්නේ. එතකොට දැන් මෙතනින් පස්සේ ලයින් එක තමයි වෙන්නේ. අනිත් එක තමයි දැන් අපිට අර ඒක රීඩින් එක ඉක්මනට ගියාන අපිට බලා ගන්නවත් වෙලාවක් නැතුව අපිට ඒකට අපි ඩිලේ එකක් දාගන්න පොඩි. මම අන්තිමට මෙතනින් ඩිලේ එකක් දානවා හින්දා ඩිලේ මිලිසෙකන්ඩ් 100ක ඩිලේ එකක් දැම්මා. හරි දැන් අපි මේක අප්ලෝඩ් කරලා බලමු එහෙනම් බෝඩ් එකට. හරි මේ විදිහට අප්ලෝඩ් වෙනවා. හරි දැන් අප්ලෝඩ් වුණා. හරි අපි දැන් මේ විදිහට සීරියල් මොනිටර් එක ඕපන් කරගමු. හරි දැන් ඔයාලට ඒක ලස්සනට පේනවා. ලයින් එකකින් ලයින් එකට පහළට යනවා. දැන් මේක අපි දැම්මොත් සෙන්ටිමීටර් 12යි 9යි ඒ විදිහට 8යි ඒ විදිහට වෙනස් වෙනවා. ඔය විදිහට තමයි ඉතින් මේක වැඩ කරන්නේ. අපි නම් මෙතන අපේ වීඩියෝ අවසන් කරනවා. මතක ඇතුව පල්ලෙහා තියෙන subscribe button එක click කරලා ඊට එහා තියෙන bell icon එක click කරන්න. එතකොට අපි අලුතින් වීඩියෝ දාපු ගමන් ඔයාලට ළඟට notification එකක් ගෙන්න යන්න පුළුවන්. එන හැමෝටම සුබ දවසක්.